Hi guys, welcome back to Kanishka video vlogs. ඔන්න ඉතින් අදත් අපි ඇවිල්ලා තියෙන අලුත් vlog එකක් අරන් ඒ වගේම තමයි මේ vlog එකත් ගොඩක් කට්ටිය අපේ request කරපු vlog එකක්. ඒ තමයි කොටුවේ කොහෙන්ද මේ bed sheet වර්ග vest ඒ වගේම underwears වගේ දේවල් ගන්න පුළුවන් තැනක් තියෙනවද? එහෙම තියෙනවා නම් කියන්න කියලා. ඉතින් ඔන්න ඒ වගේ දේවල් හොයපු ඔයාලා වෙනුවෙන් තමයි අද වීඩියෝ එකම අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම ඉන්නේ කොළඹ කොටුවේ second cross street එකේ Keyzer VBA GENEX කියන shop එකේ. ඉතින් මේ shop එකේ retail වගේම wholesale item තියෙනවා ගොඩක්. ඉතින් අපි බලමු මොනවාද මේ shop එකේ තියෙන්නේ. ඒ වගේම prices කොහොමද කියලා. ඉතින් මේ single bed sheet එකක් නේ. මේකේ price එක කොහොමද? 375. ඒකට මේ wholesale price එක retail price. Wholesale price එක 375 retail එක. මේ double bed sheet එකක්. මේක ගොඩක් තියෙනවා. 450යි. මේක wholesale double bed sheet එක 450ක්. 50. මේක qualities තියෙනවද? මේවා හැම වෙනස් නේද? 60 යනවා. 70 ගමෝ තියෙනවා. 80 තියෙනවා. ඒකට ඒකේ price 80 500 තමයි. 550. නම්බර් 1 නේ. මේ මොනවද? මේක යනවා. 80 එක කීයද? 100. 1100 චුට්ටක්. මේ වගේ බෙඩ් ෂීට් එකක් වෙන්නේ 1100ක්. 80 90 කියන සයිස් එක මේ වගේ එකක් වෙන්නේ ඔන්න රුපියල් 1100ක්. 72 90 කියන සයිස් එක වෙන්නේ රුපියල් 900ක්. 60 90 වෙන්නේ රුපියල් 900ක්. 750. මෙන්න මේ වගේ බෙඩ් ෂීට්ස් තියෙනවා. මම මේ එළියට නම් ගන්න මේක තමයි තියෙන නිසා. මේක 90 සයිස් එක. මේ තියෙන එකේ ඩිස්ප්ලේ එක හෝල්සේල් කරන 1750යි. තව ඩිසයින් මේක 90 කියන සයිස් එක 1350ක් තමයි වෙන්නේ. මේ ඩබල් බෙඩ් ෂීට් එක ප්‍රීමියම් ක්වොලිටි එක. මේකට බෙඩ් ෂීට් එකත් එක්ක පිලෝ කේසස් දෙකක් හම්බ වෙනවා. සාමාන්‍ය පොලිස්ටර් මික්ස් එක 800. මේක පොලිස්ටර් මික්ස් එක. මේක වෙන්නේ රුපියල් 700ක්. ඉතින් කැටලොග් එකේ තියෙන බෙඩ් ෂීට්ස්. ඉතින් මෙන්න මේ ෂාටි බෙඩ් ෂීට් එකේ මේ විදිහට එක ලස්සන ඩිසයින්ස් තියෙනවා. තියෙන්නේ. මේ වෙලීට ගන්නෙ නැහැ. ආයෙ නමල දාන්න බැරි නිසා. වගේ තනි පාට ඉජිප්ටියන් කොටන් බෙඩ් ෂීට් එක තියෙනවා. මේක වෙන්නේ 1850යි. මේකේ බෙඩ් ෂීට් එකත් එක්ක පිලෝ කේසස් දෙකකුත් එනවා. ඉතින් ඒකේ කලර්ස් ගොඩක් තියෙනවා. මේක 90 සයිස් එක 1650. මේක මේ 90 කියන සයිස් එක. මේකේ පිලෝ කේසස් 4ක් එනවා. මේක ට්වින් කොටන් බෙඩ් ෂීට් එකක්. අසල් බෙඩ් ෂීට් ආදි බෙඩ් ෂීට්. ටසල් බෙඩ් ෂීට් තියෙනවා. මේක 1750ක් වෙන්නේ. 90 මේකේ තියෙනවා මේ පාට එහෙම ගොඩක් තියෙනවා. ඇත්ත මේ විදිහට ගන්න බැරි නිසා පෙන්නන්න. நீங்க அங்க அடிக்கல் அந்த நம்பர் கிடைச்சா என்ன விஷயம் கேட்டீங்க චීත්ත තියෙනවා. චීත්ත වෙන රුපියල් 250. ඉතින් මේ විදිහට මේ හෝල්සේල් දෙන්නේ ඒගොල්ලෝ ලෑස්ති කරපු ඒවා. ඉතින් පැක් එකම තියෙනවා. රුපියල් 250ක් තමයි එක චීත්තයක් වෙන්නේ. 350. හයම 350යි. එකක් නෙමෙයි හයක්. හයක්ම 350යි.
මේ වගේ බේබි ගවුම් තියෙන එක 6ක්ම 350ක් වෙන්නේ. මේක ග්ලෝස් ක්ලාස් එක කැන්වස් තියෙනවා සාරම් තියෙනවා අපි කරා කැන්වස් එක තුන්සිය 350ක් වෙන්නේ. ඔන්න ඉතින් නිව් බෝර්න් බේබීස්ලට නැපීස් පොඩි ගවුම් එහෙම හෙව්වනම් මෙතන මේ ෂොප් එකේ තියෙනවා 350ක් වෙන්නේ. තේරෙනවද? ඒවා කීයද? මේක 160ක් කනේ. එකක් 160ක් වෙනවා. පොඩි කිට් එක මේක කීයද? 750. 12ක් 750. මේ වගේ පෑන්ටි තියෙනවා 750ක් වෙනවා. මෙන්න මේ වගේ නයිට් ඩ්‍රස් තියෙනවා. මේවා කීයද වෙන්නේ? 400. හෝල්සේල් ප්‍රයිස් එක. හෝල්සේල් 425යි. ඒකේ කලර්ස් ගොඩක් තියෙනවා. රත් තියෙනවා තියෙනවද? අත් තියෙනවා. මේක 500 දාලා තමයි. ඒක 550. මෙන්න මේ වගේ ගවුම් එන්නේ රුපියල් 500ක් නේ. මේකේ පාටවල් ගවුම් සයිසස් එහෙම ගොඩක් තියෙනවා. මේ වගේ ගවුමක් වෙන්නේ රුපියල් 500ක්. මගේ ෆෝන් එකේ. මේවා බතික් ගවුම්. බතික් ගවුම් තියෙනවා. බතික් ගවුම් අවස්කොට් තියෙනවා. බතික් ගවුම් තියෙනවා. බතික් මේ වගේ බතික් ගවුම් තියෙනවා. ඒක වෙන්නේ 1500ක්. කලර්ස් එහෙම ගොඩක් තියෙනවා. අන්ඩර්වෙයර්ස් තියෙනවා. ස්කූල් අන්ඩර්වෙයර්. මේකක් වෙන්නේ කීයද? 300. 300ක් වෙන්නේ. ඉතින් සයිස් තියෙනවා. සයිස් කාට ගොඩක්. ෂෝට් කලිසම් තියෙනවද? ෂෝට් කලිසම්ස් තියෙනවා. එක සයිසස් තියෙනවා. 125යි. 125යි 200යි ඒ වගේ ප්‍රයිසස් තමයි වෙන්නේ සයිස් එකෙන් සයිස් එකට. ඉතින් ඔන්න ඔයාලත් මේ වගේ ෂොප් එකක් හොය හිටියද? බෙඩ් ෂීට් වර්ග, ටවල්ස්, පිලෝ කේසස්, චීත්, නයිට් ඩ්‍රස්, බෙඩ් කෝට්, අන්ඩර්වෙයර්ස් ඒ වගේ දේවල් අඩුවට ගන්න පුළුවන් තැනක්. ඔන්න මෙන්න මේ ෂොප් එකට આવොත් ඔයාලට අවශ්‍ය හැම දෙයක්ම මෙතනින් මිලදී ගන්න පුළුවන්. ඉතාම පහසු මිලකට. ඉතින් වීඩියෝ එකේ අපි ගොඩාක් ඒවා ප්‍රයිසස් කිව්වේ නැහැ. පෙන්වන්න විතරයි පුළුවන් උනේ. මොකද මේ ෂොප්ස් වලට ගොඩාක් සෙනග යනවා. ඉතින් ඒගොල්ලන්ට බාධාවක් වෙනවනේ. අපි වීඩියෝ එකක් කරද්දී ඒ නිසා අපි එහෙම හැම එකකම ප්‍රයිසස් දෙන්නන්න ගියේ නැහැ. අපිට පුළුවන් ටික තමයි අපි ඔයගලන්ට පෙන්නුවේ. ඉතින් අපි කීප දෙනෙක්ම මේ වීඩියෝ එකක් රික්වෙස්ට් කරලා තිබ්බා. අඩුවට ගන්න පුළුවන් දණක් කියන්න කියලා. ඉතින් මේ ෂොප් එක තියෙන්නේ කේසර් ස්ට්‍රීට් එකේ. ඉතින් ඔයාලට මල්වත්ත පාරෙන් ආවත් කේසර් ස්ට්‍රීට් එකට එන්න පුළුවන්. ෆස්ට්, සෙකන්ඩ්,
ඕනම රෝඩ් එකකින් ආවොත් ඔයගලන්ට Keyzer ස්ට්‍රීට් එකට හම්බ වෙනවා. ඉතින් මේක තියෙන හරියටම ෆස්ට් ක්‍රොස් ස්ට්‍රීට් එකයි සෙකන්ඩ් ක්‍රොස් ස්ට්‍රීට් එකයි අතර තියෙන Keyzer ස්ට්‍රීට් එකේ කෑල්ල තමයි මේ ටික තියෙන්නේ. ඉතින් මේ ෂොප් එක විතරක් නෙමෙයි මෙතන එහා පැත්තේ තව ෂොප්ස් කීපයක්ම තිබ්බා. ඉතින් ඕගලන්ට මේ හැම එකටම ගිහිල්ලා බලලා චෙක් කරලා බලලා ගණන් බලලා ඔයගලන්ට ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ බෙඩ් ෂීට් සීට්ටු වගේ දානවා නම් ඔන්න ඕගොල්ලන්ටත් තොග ගන්න පුළුවන් හැකියාව මෙතනින් තියෙනවා. ඉතින් මෙතන තොග විතරක් නෙමෙයි තොග සිල්වර දෙකම විකුණනවා. ඉතින් ඔයාලට එකක් උනත් මිලදී ගන්න පුළුවන්. ඉතින් ලොකු අයිටම් රේන්ජ් එකක් මෙතන තියෙනවා. මෙතන තියෙන බෙඩ් ෂීට් ගැන කතා කරොත් බෙඩ් ෂීට් වර්ග කිහිපයක්ම මෙතන තියෙනවා එක එක ක්වොලිටිස් වලින්. ඉතින් ඕගොල්ලන්ට ඔයාලගේ අතේ තියෙන ගානට ඔයගලන්ට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මෙතන පොඩි අයගේ අන්ඩර්වෙයර්ස් එහෙම තියෙනවා. ඒ වගේම බේබි නැප්කින්ස්, බේබි ෆ්‍රොක්ස් ඒ වගේ දේවලුත් ඉතාම පහසු මිලට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔන්න අද වීඩියෝ එකේ අවසානයේ තමයි මම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වගේම අලුත් shopping වීඩියෝ අත්දැකීමක් ඔයාලත් එක්ක බෙදා ගන්න බලාපොරොත්තු වෙමින් මම අදට ගිහිල්ලා එන්නම්. ඉතින් අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන bell icon එකත් click කරලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයාලා ඉස්සරහට අපෙන් බලාපොරොත්තු වෙන වීඩියෝස් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහාන් comment එකක් දාගෙන යන්න. අපි ඔයගලන්ගේ ඔයාලට අවශ්‍ය වීඩියෝස් ඉස්සරහට කරන්න බලාපොරොත්තු ඉන්නවා. එහෙනම් ඉතින් මම අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝම ආදරයෙන් පරිස්සමින් සතුටින් ඉන්න ගිහින් එන්නම්. බයි.